Hello guys, ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් ගෙනාවේ මෙන්න මේ Modio ME1 කියන earbuds දෙක රිවිව් කරන්න. ඉතින් අපි යමු වැඩි කතා නැතුව මේකේ අන්බොක්සින් එකට. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ Modio ME1 කියන earbuds දෙකේ බොක්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා වගේම අපිට බැක් එක පැත්තටත් ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. එහෙනම් අපි මේක අන්බොක්ස් කරන් බලමු. For the fakeness, if you want to play tough and want to hate this, I'll always show up and make a statement. Everything I do so instinctive and so passionate. ඉතින් අපි මේක මෙන්න මේ විදිහට අන්බොක්ස් කරගමු. ඉතින් ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් මේ ඉයර්බඩ්ස් දෙකේ පේපර් වර්ක්ස් ටික අපිට මෙන්න මේ විදිහට ලබා දීලා තියෙනවා. ඊට පස්සේ අපිට දීලා තියෙනවා මෙන්න මේ විදිහට අපේ ඉයර්බඩ්ස් දෙක සහ අපේ ඉයර්බඩ්ස් දෙකට දාන හම්බෙන ෆ්‍රී කේසින් එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි අපේ ඉයර්බඩ්ස් දෙක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ තමයි ඇතුළත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ගැන කිව්වොත් මේක හරිම පොඩියට තමයි හදලා තියෙන්නේ අතේ ගෙනියන්න පහසු වෙන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ කේසින් එක අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේක ෆ්‍රී හම්බෙනවා කියලා තමයි බොක්ස් එකේ නම් ගහලා තියෙන්නේ. ඉතින් තව අපිට බොක්ස් එකේ අපේ ලයිට්නිං කේබල් එකයි කේසින් එකට දාන ටැග් එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක Modio ME1 කියන නමින් තමයි ඔයාලට මේක බලා ගන්න පුළුවන් වගේම මේකේ ඩිසයින් එක පැත්තට ගියොත් ඔයාලට පේන විදියට මේකේ රවුන්ඩ් කෝනර්ස් මේක නිර්මාණය කරද්දි දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේක අතට හොඳට අල්ලගන්න පුළුවන් විදියට තියෙන මේකේ අපිට බලා ගන්න පුළුවන් LED indicator එකක් වගේම මේකේ පිටිපස්ස පැත්තට ගියොත් ඔයාගේ කේසින් එක ඔන් කරන්න ඕෆ් කරන්න පොඩි බටන් එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා ඇති මේකට අපිට දීලා තියෙනවා ලයිට්නිං පෝට් එකක්. ඉතින් මේකට ඔයාලා අන්බොක්සින් එකේදී දැක්කා වගේ කේබල් එකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් මේක චාර්ජ් වෙන්නේ ලයිට්නිං කේබල් එකකින්. ඉතින් ඔයාටත් iPhone එකෙන් 15 එකෙන් ඉස්සෙල්ලා ෆෝන් එකක් තියෙනවා නම් ඔයාගේ iPhone එකෙන් චාර්ජර් එක වුණත් මේක චාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් මේකේ ඉයර් බඩ් එක පැත්තට ගියොත් අපිට මේකේ ස්ටීරියෝ සවුන්ඩ් එක ඔයාට ටච් සෙන්සර් එකක් හම්බෙලා තියෙනවා වගේම හයි ක්වොලිටි මයික්‍රොෆෝන් එකකුත් අපිට මේ ඉයර් බඩ් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ඔටෝ පෙයාරින් සිස්ටම් එක නිසා ඔයාලට මේක එළියට ගත්ත ගමන් ඔයාගේ ෆෝන් එකේ Bluetooth පාවිච්චි කරලා ඔයාලට මේක නිකම්ම ලේසියෙන්ම කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා අන්බොක්සින් එකේ දැක්කා වගේම මේකට අපිට ෆ්‍රී කේසින් එකක් ඒගොල්ලෝ බොක්ස් එක ඇතුළෙම දීලා තියෙනවා. ඉතින් ඔයාලට මේක පට්ට වැදගත් වෙනවා. ඉතින් මේක ඔයාලට කොහේ හරි ගෙනියද්දි මෙන්න මේ කේසින් එකට දාලා ඔයාලට පරිස්සමට මේක ගෙනියන්න පුළුවන් හැකියාව මේගොල්ලෝ අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මේ Modio ME1 කියන ඉයර්බඩ්ස් දෙක මම කොහෙන්ද ගත්තේ? ඉතින් මේක මම අරගෙන දැන් ටික කාලයක් වෙනවා. ඉතින් මම ගත්තේ කොළඹ වල තියෙන සයිබර් ඩීල්ස් එකෙන්. ඉතින් දැනට නම් මං හිතන්නේ සයිබර් ඩීල් එකේ මේක out of stock වෙලා තියෙන්නේ. ඉතින් මේක මම ගත්තේ රුපියල් 4500ක් 5000ක් වෙන ඒ වගේ ආසන්න මුදලකට. ඔයාලා කොළඹ අවට ඉන්නවා නම් ගිහිල්ලා අනිවාර්යෙන් බලන්න මේක හොයාගන්න පුළුවන්. ඉතින් මේක වෙන්නේ 4500ක් වගේ මුදලකට ගත්තේ. ඉතින් මම දැන් 4500ට වැඩි මුදලක් වෙන්නත් පුළුවන්, නැත්නම් ඊට වඩා අඩු වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදියට මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔන්න අද වීඩියෝ එක ඉවර කරන්න යන්නේ. ඉතින් අපි කලින් කිව්වා වගේම අපි හදලා තියෙනවා Facebook, WhatsApp සහ Telegram channels. ඉතින් ඒවත් follow කරලා තියාගන්න. මං description එකේ දාන්න links ටික ඔක්කොම. එහෙනම් ඉතින් මේ වීඩියෝ හොඳයි නම් like එකක් දාලා subscribe කරන් යන්න. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and